දකින්න ඇති thumbnail එකේ අපි කතා කරන්න යන්නේ මොකක්ද කියලා. අපි දන්නවා දැනටම ඩෙස්ක්ටොප් එකට ෆෝන් එක ලින්ක් කරන හැටි. එහෙම දන්නේ නැත්නම් මම මේ වීඩියෝ එකේ කාඩ් එකක් උඩින් ගන්නම්. එහෙනම් අපි එකම WhatsApp එක multiple phone වලට කනෙක්ට් කරන හැටි බලමු. මුලින්ම ඔයාලගේ Play Store එකට යන්න. ඊට පස්සේ WhatsApp කියලා සර්ච් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඕපන් කරගෙන සෙටප් කරන්න. ඊට පස්සේ enter your phone number කියලා ඉල්ලන තැන උඩයිනේ ඩොට් තුනක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ link a device කියන එකට press කරන්න. ඊට පස්සේ QR code එකක් ජෙනරේට් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයා අනික් ෆෝන් එකේ setting එකට යන්නේ කියනවා WhatsApp එක link කරන device එකට. ඒකට ගිහින් link a device කියන එකට press කරන්න. ඊට පස්සේ අනික් device එකේ තියෙන QR code එක scan කරන්න. පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් device දෙකේම එකම message තියෙන හැටි. කියන්නේ එකම chat, එකම calls, ඒ ඔක්කොම එකම විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාට ඔයා කනෙක්ට් කරපු device එක remove කරන්න ඕනේ නම් link a device එකට ගිහින් අපි කනෙක්ට් කරපු device එකට press කරලා log out දෙන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒ device එක log out වෙනවා. channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like comment කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.